ලෝකේ ඉන්න බහුතරයක් මිනිස්සු තමන්ගේ වටිනාම කාලය නාස්ති කරන්නේ අනුන් කරන කියන දේවල් හොයන්න. අනුන් වැටෙනකල් බලාගෙන ඉන්න. අනුන්ගේ අඩුපාඩු විවේචනය කරන්න ඔවුන් පැය ගණන් කාලය නාස්ති කරනවා. හැබැයි එකක් මතක තියාගන්න. අනුන්ගේ ජීවිත දිහා බලලා ඔයාට ලැබෙන කිසිම දියුණුවක් නෑ. අනුන්ගේ වැරදි හොයන්න කලින් ඔයාගේ හෙට දවස හදාගන්න. අනුන්ට දොස් කිය කිය ඉන්න කාලය ඔයාගේ දියුණුව වෙනුවෙන් ආයෝජනය කරන්න. ඔයාගේ දුර්වලකම් මඟහරවාගෙන ඔයාගේ කුසලතා වර්ධනය කරගන්න මහන්සි වෙන්න. අනුන් ඉන්න තැන් ගැන හොය හොය ඉන්න එක නතර කරලා ඔයා හෙට ඉන්න ඕනි තැන ගැන අදම සැලසුම් කරන්න. තමන්ගේ ගමන ගැන විතරක් අවධානය තියෙන මිනිහට මුළු ලෝකයම දිනන්න පුළුවන්.